මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කොහොමද අපි populations දෙකක තියෙන variances estimate කරන්න කියලා. ඉතින් මෙතනදී අපි කරන්නේ ratio එකක් විදිහට තමයි මේ variances අපි estimate කරන්න යන්නේ. එතකොට අපි කලින් කතා කරනවා වගේම අපි populations දෙකක් අරගෙන එකේ ඒ කියන්නේ random samples අරගෙන අපි මේ process එක කරගෙන තියෙනවා. ඉතින් මෙතනදී මම normal population එකක් අරන් තිනවා. ඉතින් මම පළවෙනි population එක කියලා ගත්තා. ඒතර පළවෙනි population random sample එක ගන්නවා x1 x2 xn වෙන විදිහට. ඒ වගේමයි දෙවෙනි population එක මම අරන් තිනවා random sample එක y1 y2 yn විදිහට. ඒතර මේවයි අපි දන්නවා අපිට පුළුවන් sample variances ලියා ගන්න. ඒතර sample variance එක පළවෙනි එකට මම අරන් තිනවා s1 කියලා. එතන දෙවෙනි එකට අරන් තිනවා s2 කියලා. ඒතර මෙතනදී random sample එකේ size එක තමයි n1 පළවෙනි එකට දෙවෙනි එකට random sample එකේ size එක තමයි n2 කියන්නේ. එතකොට අපි දන්නවා statistic එකක් අපිට define කරන්න පුළුවන් chi-square distribution එකත් එක්ක n1 ඍණ 1 බෙදීම sigma 1 squared s1 squared කියන එක අපිට chi-square distribution එකේ තියෙනවා කියලා ගන්න පුළුවන්. එතකොට ඒක statistic එකක් අපි u කියලා ගත්තොත් එතකොට අපිට w කියලා තව statistic එකක් ගන්න පුළුවන් දෙවෙනි population එකට. දෙවෙනි sample එකට. එතකොට අපිට මෙතනදී අපිට f distribution එක අපිට use කරන්න පුළුවන්. f distribution එකේ තියෙන්නේ u බෙදීම n1 බෙදීම w බෙදීම n2 කියන එක අපිට f distribution එකට යනවා කියලා ගන්න පුළුවන්. ඒකෙදී ආවේ n1 degree of freedom සහ n2 degree of freedom. එතකොට අපිට මෙතනදී කතා කරන්නේ n1 ඍණ 1 degree of freedom සහ n2 ඍණ 1 degree of freedom. එතකොට අපිට මෙතනදී මේ විදිහට statistic එක අපිට define කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක ආදේශ කළා. දැන් මේ අපේ u කියන එක නයි w කියන එක නයි අපි ආදේශ කළා බලමු මොන විදිහටද මේක එන්නේ කියලා. එතකොට අපිට එනවා n1 ඍණ 1 s1 වර්ගයේ බෙදීම sigma 1 වර්ගයේ n වතාවක් n1 ඍණ 1. එතකොට මෙතන n1 ඍණ 1 ට n1 ඍණ 1 කැපිලා යනවා. එතකොට මේ විදිහට ගියාම අපිට ඉතුරු වෙන්නේ s1 වර්ග බෙදීම sigma 1 වර්ග බෙදීම s2 වර්ග බෙදීම sigma 2 වර්ග. එතකොට මේක තමයි අපේ f distribution එකේ තියෙන වෙන්නේ. එතකොට f distribution එකේ n1 ඍණ 1 සහ n2 ඍණ 1 degree of freedoms තමයි තියෙන්නේ. එතකොට අපි දන්නවා f distribution එකේ අපි degree of freedoms දෙකක් තියෙනවා. එතකොට මෙතනදී n1 ඍණ 1 සහ n2 ඍණ 1 degree of freedoms තමයි තියෙන්නේ. එතකොට මේ f naught කියන්නේ අපේ statistic එක. එතකොට මෙතනදී ගත්තොත් අපිට population variance එකේ ratio එක. දැන් අපි දන්නේ නැති දෙයකට තියෙන්නේ population variance එකේ ratio එක තමයි අපි දන්නේ නැති දෙයකට තියෙන්නේ. එතකොට අපි sample variances දන්නවා. එතකොට sample variances දන්නවා. ඒ වුණාට අපි population variances දන්නේ නැහැ. එතකොට අපිට මෙතනදී ratio එක ගන්න පුළුවන් unknown parameter එකක් විදිහට. එතකොට statistic එකේ unknown parameter එක විදිහට තියෙන්නේ අපි දන්නේ නැති දේ විතරයි. එතකොට ඒ කියන්නේ අනිවාර්යෙන් මේක pivotal quantity එකක් වෙනවා. එතකොට pivotal quantity එකක් වෙන්නේ මොකකටද? pivotal quantity එකක් වෙන්නේ මේක variances දෙකේ ratio එකට. එතකොට sigma 1 වර්ග බෙදීම මේක sigma 2 වර්ග බෙදීම sigma 1 වර්ග වලට තමයි pivotal quantity එකක් වෙන්නේ. එතකොට මෙතනදී pivotal quantity එකක් වෙනවා කියන්නේ අපිට use කරන්න පුළුවන් pivotal quantity method එක. එතකොට pivotal quantity method එක use කරලා අපිට පුළුවන් confidence interval එකක් හොයන්න sigma 2 වර්ග බෙදීම sigma 1 වර්ග වලට. එහෙම නැත්නම් අපිට පුළුවන් මේක තව solve කරගෙන sigma 1 වර්ග බෙදීම sigma 2 වර්ගයට හොයන්න. හරි. ඉතින් ඒ විදිහට තමයි pivotal quantity method එක අපි use කරන්නේ population variances කතා කරනකොට.